වියතුන් දේශපාලන වියතුන් දේශපාලන අවශ්‍යයි කියන මතය නිවැරදි කරන්න ඕන. වියතුන් නැද්ද දේශපාලන? අපේ රටේ ජනතාව හිතයි වියතුන් රාජපාලනේ නැහැ, බුද්ධිමතුන් නැහැ, මේක හිස් කඩක් කියලා. මේ හිස් මත බොරු සංකල්පයට අහුවෙන්න. ඔක්සිජන් මොකටද කියලා හැමෝම ඔක්සිජන් මොකටද කියලා හැමෝම දිස්ත්‍රික්කේ මතක තියාගන්න, ඒ දිස්ත්‍රික්කේ තමයි රංජන් රාමනායක පාර්ලිමේන්තුවේ, ඒ දිස්ත්‍රික්කේ තමයි කබු ජයසූරිය පල්ලියට ගාලා ප්‍රභාවෙන්, ඒ දිස්ත්‍රික්කේ තමයි චතුරසේනාරත්න පාර්ලිමේන්තුවේ, ඒ දිස්ත්‍රික්කේ තමයි මර්වින් සිල්වාවත් ඉහළින්ම දිරවල පාර්ලිමේන්තුවේ. ඔය ලැයිස්තු දිහා බැලුවම ඒ හිතන විදිය හිතාගන්න පුළුවන්. ඒ දිස්ත්‍රික්කයේ සමහර අය අපිටත් දෙකේක ඒ වගේ කීනෝ මේ පක්ෂ එකතු වෙන එකට සමගි වෙන එකටත් බාධා කරන තියෙ හිතන විදිය හිතන මට්ටම ඔක්සිජන් උත් ඕන නැහැ කියලා හිතන කට්ටිය ඉන්නේ. හැබැයි අපි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුම අදින ඉංහා ගමනක් යන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපි සහයෝගය දුන්නේ විශාල ඉදිරි පිම්මක් දිහා බලලා ඉස්සරහට යන්න. ඒ නිසා තමුන්වහන්සේලා ගා තේරුම් ගන්න ඕනකම දෙන අපි මේ ආසනේ සංවර්ධනය කරන ගමන යනවා. අපිට බෙදිලා දේශපාලනය කරන්න අවස්ථාවක් නැහැ. ඉවගේම තව ප්‍රශ්නයක් තියෙනවා. වියතුන් නේද? වියතුන් දේශපාලන මතයක් තියෙනවා. වියතුන් දේශපාලනට එළ එක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. මේ කතා කරන්නේ වියත් මග නෙමෙයි. නේද? වියතුන් දේශපාලනට අවශ්‍යයි කියන මතය නිවැරදි කරන්න ඕන නිසා. වියතුන් නැද්ද දේශපාලන? රාජපාලනේ නැද්ද? අපේ රටේ ජනතාව හිතයි වියතුන් රාජපාලනේ නැහැ, බුද්ධිමතුන් නැහැ, උගතුන් නැහැ, මේක හිස් කඩක් කියලා. නෑ, මේ රටේ රාජපාලනේ දෙකයි තියෙන්නේ. එකක් තමයි රාජ්‍ය පරිපාලනය කියනවා. රාජ්‍ය පරිපාලන සේවය කියලා නේද කියන්නේ? රාජ්‍ය පරිපාලනය තියෙනවා. පාර්ලිමේන්තු දින ප්‍රතිපත්ති සම්පාදනය, පළාත් සභාව දින ප්‍රතිපත්ති සම්පාදනය, විධායක ව්‍යවස්ථා දායක ප්‍රතිපත්ති සම්බන්ධ අනිත් ඔක්කොම රාජ්‍ය පාලනයට අපි දාලා තියෙන වියතු තමයි. එහෙමද නැද්ද? ලක්ෂ ගානක් ඉන්න වියතු, පාසලේ විදුහල්පතිතුමාගේ වැඩේ ප්‍රායිසභා මන්ත්‍රීතුමා කියලා කරන්නේ, ඒක නම් විදුහල්පතිතුමා. පොලිසිය ස්ථානාධිපතිතුමා වැඩේ අපි කියලා කරන්නේ, ඒක නම් ස්ථානාධිපතිතුමා. ප්‍රාදේශීය ලේකම්තුමාගේ වැඩේ අපි කියලා කරන්නේ, ඒක කරන්නේ ප්‍රාදේශීය ලේකම්තුමා. ඒක උපාධිධාරි ධාතු ප්‍රමුඛ උපාධිය ඔක්කොම ගහපොයි. ඔයගොල්ලෝ අපි ළඟට આવොත් ලියුමක් ඉල්ලලා අපි ආපහු ලියුම දෙන්න කොහෙද යන්න කියලා. ප්‍රාදේශීය ලේකම් ළඟට යන්න. ඒක නිසා මේ හිස් මත බොරු සංකල්පයට අහුවෙන්න ඕන කෙනෙක් කියවන්න. මැදිවරණ කොමිසමේ සභාපතිතුමා කියන පාර්ලිමේන්තුවේ හිටපු දැනට ඉන්න ආචාර්යවරු, මහාචාර්යවරු, වෛද්‍යවරු, නීතිඥයෝ ලැයිස්තුව එතුමා කිව්වා 90 ගානයි, මෙතනින් 4යි, අතනින් 5යි, 50යි, 100යි කියලා දුන්නා. එහෙමයි ඉන්නවා. හැබැයි පාර්ලිමේන්තුවේ ඉංජිනේරු එක්කලා කියලා යන පාර හදන්න බෑ. මේ පාර හදන්නේ බලයේ තියෙන ඉංජිනේරුවා. පාර්ලිමේන්තු මන්ත්‍රී ඉංජිනේරුවට පුළුවන් අපි කරන වැඩේම තමයි කරන්න, පාර හදලා දෙන්න කියන ප්‍රතිපත්ති හදන්න පුළුවන්. මේක කරන්නේ ඒ බලයේ තියෙන ඒ ශ්‍රේණි ඉංජිනේරුවා. ඒ අමාත්‍යංශ ලේකම්, ජනාධිපති ලේකම්, අග්‍රාමාත්‍ය ලේකම්, ඒගොල්ලෝ ඇවිල්ලා ඉහළම උපාධි දරපු උපාධි ගන්න එයාට තමයි රටේ තනතුරු දීලා දෙන්නේ. නැත්නම් තමුන්වහන්සේලා හිතයි එහෙමයි මේ රටේ නැහැ කියලා. මේ රටේ වියත්තු නැහැ, උගත්තු නැහැ, බුද්ධිමත්තු නැහැ. කද විශ්වවිද්‍යාලේ
ආචාර්ය මහාචාර්ය උගන්වන්න. ඒ ප්‍රතිපාදන කොමිෂන් සභාවේ නියමයි. සා ඒක අපිටයි දෙන අපි පහක් හිටියා ගියා. තමුන්නාසල කැමති නම් ඉන්නව නැත්නම් යන්න. වෙන අය එනවා. දැන් බලන්න උගත් උයත්තු ගැන කතා කරමු. මාටින් වික්‍රමසිංහ වියතෙන්ද නැද්ද? හා මාටින් වික්‍රමසිංහ උගතෙන්ද වියතෙන්ද බුද්ධිමතෙන්ද? ගම් පෙරලිය කලි යුගයේ යුගාන්තයේ අපේ ගම නේද? මඩවල දුව ඉස්කෝලේ ගියද ගිහලාද? ආ පහන් අද මේ රටේ ඉන්න අග්‍රගන්න මිනිසා මගේ තුමගේ ඒ කතාව මෙ නිකන් නෙමෙයි. එතුමා ලියලා දෙන අපේ ගම පොඩි පොත මම ඉස්කෝලේ යන කාලෙත් කියුවා, පස්සෙත් කියුවා, දැනුත් කියුවා. 1940 ගණන් වල ලිව්වේ. අද තමුන්නාසෙල ඔක්කොම මේ රටේ පරිසර වේදි අරගොල්ල මේගොල්ල ඔක්කොම මහා කතා කියනවා. එතුමා 1940 කියනවා මේ වෙන විනාශය. අද අපි වකුගඩුව ගැන කතා කරනවා. එතුමා වකුගඩුව ගැන කියන්නේ නමුත් වෙන විනාශය ගැන කියලා තියෙනවා. මිනිහා සම්පූර්ණ විනාශ වෙනවා. ගෙම්බෝ කෑ ගහන සද්දේ, රැහැයෝ කෑ ගහන සද්දේ, කනා නැදිරි එළිය ඒ වක්කම නැති වෙලා යනවා. අලුත් සංවර්ධන එනවා. මිනිස්සු මේ සියල්ල නැති කරලා ගහකොළ ඔක්කොම විනාශ කරනවා කියලා මම බැලුවා. ඒකත් එක්ක ආපහු සම්බන්ධ කරලා බැලුවාම ලෝකේ අලුත්ම සංකල්පය, ලෝකේ අලුත්ම සංකල්පය තමයි තිරසර සංවර්ධන. තිරසර සංවර්ධනය කියන්නේ ගහකොළ සතාසියුපා පරිසරෙත් එක්කලා මිනිස්සු සියලු දෙනා එකට ඉන්න ඕන. ඒ සියල්ල එකට සංවර්ධන වෙන විනාශයේ පරිසර විනාශය නවත්තා. මොකද කියන්නේ? තිරසර සංවර්ධනය. මාටි වික්‍රමසිංහ එදා අපේ ගම පොතේ 1940 ගණන් වල ලියන්නේ ඒකම තමයි. ඒකට අපි අලුත් මහාචාර්යවරු ආචාර්යවරු ඒකට අලුතෙන් නම් කරා වගේ කියලා මට හිතුණා තිරසර සංවර්ධනය කියලා.